friends! මරු ඉන්දියා channel එකේ මගේ videos දිගටම බලන්න subscribe like share කරාට බොහොම ස්තුතියි. මේක ඔයගොල්ලන්ගේ පළවෙනි වීඩියෝ එක නම් අමතක කරන්න එපා subscribe කරන්න. මොකද ඉන්දියාවේ තියෙන විශේෂ සිදුවීම් අහන්න දකින්න පුළුවන් මාත් එක්ක රැඳී සිටියොත්. ඉන්දියාවේ තියෙනවා චට්නි වර්ග ගණන් කරන්න බැරි තරම්. ඒ චට්නි වර්ග හිමින් සැරේ මම ඉස්සරහට ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ඒ වුණාට අද අපි හදන්න යන්නේ coconut chutney. පොල් වලින් හදන චට්නි වර්ගයක්. ඉස්සෙල්ලා පොල් ගා ගන්න එපා. අපි දැන් පොල් ගාගමු. චට්නි හදාගන්න පළවෙනියෙන්ම අපි පොල් ගාගමු. මේ තියෙන්නේ මගේ හිරමණිය. මේ හිරමණිය බිම තියලා ගන්නත් පුළුවන්. හැබැයි මේකේ බංකුව වගේ නැති නිසා මං කරන්නේ කිචන් ස්ලැබ් එකට මේ විදිහට හිර කරලා ඇඟෙන් තද කරගන්නවා. දැන් හිර වෙලා තියෙන්නේ හිරමණිය. පොඩි බඩකුත් ඕනේ ඉතින් මේ වැඩේට. දැන් හිරමණිය හොඳට තද කරගෙන අනිත් අතින් පොල් ටික ගාගමු මේ විදිහට. පොල් ඕනේ අපිට ඇත්තටම මේස හැඳි 5-6ක් විතරයි. අපි පොල් වැඩිය පාවිච්චි කරන්නේ නෑනේ ඉන්දියන් කෑම වලට. ඉතින් හිටගෙන මේ වගේ ටක් ගාලා පොල් ගා ගන්න එක අපිට මහ වැඩක් නෙමෙයි. වැඩත් අඩුයි. මේ හිරමණය අවුරුදු 35ක් විතර පරණ හිරමණයක්. මගේ නැන්දම්මා පාවිච්චි කරපු හිරමණය. අපේ ලංකාවේ වගේ අපි කකුලේ මාපට ඇඟිල්ලට හිර කරගන්නව නේද පිහිතලය. ඊට පස්සේ ඒ පිහිතලේ හිර කරගෙන එළවලු ලියනවා දැකලා තියෙනවද ඔයගොල්ලෝ? ඒ වගේ මේකෙත් උඩ තියෙනවා මුවහත් පිහිතලයක්. ඒකෙන් ලුණු ලියන්න එහෙම පුළුවන්. එළවලු කපා ගන්නත් පුළුවන්. මම නම් ඉතින් ඒ වැඩ කරන්නේ සාමාන්‍ය පිහියකින්. මේකෙන් නෙමෙයි. දැන් පොල් ටික ගාගෙන ඉවරයි. පොල් වලට අමතරව චට්නි හදන්න කඩල පරිප්පු මේස හැඳි දෙකකුත්, දෙහි බෑයක්, අමු මිරිස් කරල් 2-3ක්, කොත්තමල්ලි කොළ, ලුණු කුඩු, බ්ලෙන්ඩර් ජායක, කරපිංචා, රතු වියලි මිරිස් කරල් කිහිපයකුයි වතුරයි ඕන වෙනවා. අමුද්‍රව්‍ය විදිහට. දැන් බ්ලෙන්ඩර් එකට දාගමු අමු මිරිස් කරල් ටිකයි කොත්තමල්ලි කොළ ටිකයි. මම කිව්ව නේද කොත්තමල්ලි කොළ මේ ගොඩාක් කට්ටිය යූස් කරනවා කියලා හැම කෑම වර්ගයකටම. දැන් දාගමු කඩල පරිප්පු මේස හැඳි 2. ලුණු ටිකක් දාගමු. දෙහි බෑයක් දැන් මිරික ගන්න. වතුර චුට්ටකුත් එකතු කරගමු අපි. දැන් මේක අපි හොඳට බ්ලෙන්ඩ් කරගමු. හැන්දක් දාලා මේ විදිහට කලවම් කරගන්න නිතර නිතර. නිතර චෙක් කරලා මදි පාඩුවට වතුර මේ විදිහට දාගෙන ආයෙත් බ්ලෙන්ඩ් කරගන්න. බලමු දැන් ඇරලා. දැන් හොඳට පේස්ට් වෙලා තියෙන්නේ. පේනවද? දැන් අපි පොල් ටික දාගමු. පොල් ටික දාගෙන ආයෙත් පොඩ්ඩක් ග්‍රයින්ඩ් කරගමු. වතුර ටිකක් දාලා ආයෙත් කොච්චර ක්‍රීමි ගතියක් තියෙනවද මේකේ? මට හිතෙනවා තව වතුර චුට්ටක් දාගත්තොත් හොඳයි කියලා. ඉතින් තව වතුර චුට්ටක් දාගෙන අපි මේක හොඳට කලවම් කරගමු. මේ මැටි භාජනයට මම චට්නි ටික දාගන්නවා දැන්. දැන් තඩක දාගන්න ඕනේ. ටෙම්පරාදුව දැම්මහම රස වුණාට මම හැමදාම ටෙම්පරාදුව දාගන්නේ නැහැ. මොකද ඒක ෆැට්නින් නිසා. ටෙම්පරාදුවක් දැම්මේ නැති වුණත් මේ චට්නි එක නම් නිකන් වුණත් කන්න පුළුවන්. ඒ තරමට රසයි. දැන් ගී තේ හැන්දක් රත් වීගෙන එනකොට ඒකට අබ ටිකයි රතු වේලිච්ච මිරිස් කරල් ටිකයි කරපිංච ටිකයි දාගන්න. ඒක හොඳට බැදිලා එනකොට ලිප ඕෆ් කරලා අපි තඩක එක දාමු. coconut chutney ready then.
කොහොමද චට්නි එකේ ලස්සන නේද? ඕගොල්ලොත් හදලා බලන්න. එහෙනම් යාළුවනේ ඊළඟ සතියේ ඉන්ටරෙස්ටිං ටොපික් එකක් අරගෙන අපි එන්නම් මරු ඉන්දියාව channel එකේ. එතකන් සුබ සතියක්. බයි.